හිතන්නේ මේ වරුසාවේ මං තෙමීගෙන මේක කරන්න හේතුව මේක පෙන්වන්න ඕනේ ඉඳන්. මේක ගාල්ල නගරාධිපතිතුමාට පෙන්වන්න ඕනේ මේ පාරේ හැටි බලන්න කියලා. හරි. මේක තමයි ගාල්ල සක්කියා පාර. මේ පාරේ හැටි බලන්න. ගෙදරට එන්නේ ඒ විස්තර අරගෙන කෝල් නිකන් කෝල් නෙමෙයි වීඩියෝ කෝල් ගන්න. පට්ට පොරක් වෙච්ච දවසක මේ කතන්දර අහන්න ලෝකෙම ඔයාගේ පස්සේ. මිනිසෙක් එනවා. දවසට ලස්සන කතාවක් හදාගන්න. ඇයි කතා හදන්න මහන්සි වෙන්න කලින් මේ කාලේ හරි. ඒ බලන්න මේ පාරේ හැටි. එදාට මෙතන බලන්න. හරිද? මේ කාණු හදලා දැන් කොච්චර කාලයක් වෙනවද? මිනිහෙක් වාහනෙන් එන්නේ නැහැ මෙතනින්. ඔක්කොම කැරකිලා යන්නේ ඒ පැත්තෙන්. ඇයිද මේ පාරේ යන්න පුළුවන්ද මනුස්සයෙක්ට? යන්න එන්න පුළුවන්ද? බෑනේ. දිනන දවස වෙනකන් මහන්සි එදාට ඔයාට කතා කරන්න ඇහුම්කන් දෙන්න මිනිස්සු. හැබැයි ඔබ අසාර්ථක වෙලා මෝහසවක්.